අපි ගෙවන මිලට වඩා ටිකක් වැඩි ප්‍රයිස් රේන්ජ් එකක තියෙන ෆෝන්ස් වල තියෙන ස්පෙસિෆිකේෂන්ස් ඊට වඩා අඩු මිලකට ලබා ගන්න පුළුවන් විදි ස්මාර්ට්ෆෝන් එකක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඔය තාක්ෂණික අධ්‍යාපනික වීඩියෝස් වගේම ශ්‍රී ලංකාව ඇතුළේ travel vlogs වාහන වල රිවිව්ස් වගේම මේ ෆෝන්ස් වල රිවිව්ස් වගේ මේ හැමදේම බලන්න කැමති නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ bell icon එක touch කරලා තියාගන්න. එහෙම වුණොත් විතරයි ඔයාලට ඉස්සරහටත් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ෆෝන් එකේ බොක්ස් එක මේ විදිහට අතර ගත්තහම ඔයාලට පේනවා ෆෝන් එකේ බොක්ස් එකේ ඉස්සරහා සඳහන් කරලා තියෙනවා Redmi Note 9S කියලා. ඒ වගේම ෆෝන් එකේ පුංචි view එකකුත් අපිට ඉස්සරහින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ බොක්ස් එක අපිට පොලිතින් එකකින් කවර් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ පොලිතින් එක අපි කට් කරලා තමයි මේ ෆෝන් එකේ බොක්ස් එක මුලින්ම අතට ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ බොක්ස් එකේ ගොඩක් ලොකු ඩිසයින්ස් නැහැ. සාමාන්‍ය සිම්පල් බොක්ස් එකක් වඩ තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ මේ විදිහට පොලිතින් කවර් එක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ෆෝන් එකේ බොක්ස් එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ බොක්ස් එක අපිට මේ විදිහට උඩට ඕපන් කරන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපිට උඩින්ම මේකේ පේපර් වර්ක්ස් බලා ගන්න පුළුවන්කම තියෙනවා. වගේම තමයි මෙතනදී අපිට ෆෝන් එකේ SIM removal tool එකත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ෆෝන් එකට පුංචි සාමාන්‍ය මට්ටමේ බෑක් කවර් එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපිට අපේ Redmi Note 9S ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එකේ ඉස්සරහටත් පුංචි කවරින් වෙන්න විදිහට ඔයාලට පේනවා මෙතන පොලිතින් වලින් කවර් එකක් ඇවිල්ලා තියෙනවා. වගේම ෆෝන් එකේ බේසික් ස්පෙસિෆිකේෂන්ස් කිහිපයක් මෙතනදී සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි ඉස්සරහට සයරු දේශන් YouTube වීඩියෝ channel එකේ මේ ෆෝන් එක සම්බන්ධයෙන් full review එකක් කරනවා. මේ ෆෝන් එකේ කැමරා 4ක setup එකක් තියෙනවා 48 MP සහිතව. ඉතින් මේ හැම දෙය ගැනම අපි ඉස්සරහට වීඩියෝ එකෙන් කතා කරන නිසා මේ සම්බන්ධයෙන් අපි අද මෙතනදී කතා කරන්නේ නැහැ. ඒ වගේම ෆෝන් එකේ ගොඩක් quality විදිහට මෙයාලගේ charge එක අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට charging cable එක තමයි මෙතනදී අපිට මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන් දේවල් විදිහට තිබුණේ. ඔයාලට පේනවාද ෆෝන් එක ගොඩක්ම ප්‍රීමියම් ලුක් එකක් තියෙන අපිට. මේකේ back panel එක උනත් front panel එක උනත් ගොඩක්ම ප්‍රීමියම් ලුක් එකක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ back panel එක ගැන අපි චුට්ටක් බලනවා. ඔයාලට පේනවා ගොඩක්ම shine display එකක් තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ back panel එක අපිට මෙතන Redmi කියලා මෙයාලගේ logo එකත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට පේනවා ගොඩක්ම ප්‍රීමියම් විදිහේ ලුක් එකක් මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේ හැම දෙයක් සම්බන්ධව අපි ඉස්සරහට කතා කරනවා. ඔයාලට මෙතන තව පුංචි දෙයක් පෙන්වන්නම්. ඔයාලට මෙතන මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් සයිඩ් එකේ තියෙන fingerprint sensor එකක්. ඒ කියන්නේ ඔයාගේ power button එකේ තමයි මෙතන fingerprint sensor එක ඇවිල්ලා තියෙන්නේ. Samsung Galaxy J6 Plus කියන ස්මාර්ට්ෆෝන් එකත් අපිට මෙන්න මේ පහසුකම මේ විදිහටම බලා ගන්න පුළුවන්කම තිබුණා. ෆෝන් එකේ අපිට SIM tray එක මෙතනදී අපිට SIM දෙකක් සහ micro SD card එක ඇතුළත් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ උඩ අපිට පුංචි හෝල් එකක් විතරයි තිබුණේ කැමරා එක බලා ගන්න. අනිත් සම්පූර්ණ ඩිස්ප්ලේ එකම අපිට දීලා තිනවා අපේ ඩිස්ප්ලේ view එක සඳහා. ෆෝන් එකේ පල්ලෙහා වාට charging input එක, ඒ වගේම 3.5mm jack එක, ඔයාගේ mic එක වගේම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ ස්පීකර් එකත් බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන අපිට ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඒ සම්බන්ධයෙන් අපි කතා කරන්නේ අපේ ඊළඟ වීඩියෝ එකකින් එන full review එකෙන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ full review එක ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ ඔයා සයරු දේශන් YouTube video channel එක subscribe කරලා තිබුණොත් විතරයි. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙන bell icon touch කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න. ඔයාගේ දැස් පල්ලෙන් comment කරලා යන්න වීඩියෝ එක අනිවාර්යෙන් යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා.